Welcome to Ipal channel. VeRO design right. VeRO වල ඉන්න තව ප්‍රභේදයක් මේකේ VeRO එකේ design එක පාවිච්චි කරා කියලා තමයි remove කරලා තියෙන්නේ. Awareness is the key. අපි build up කරන්නේ මේක. email කරන්නේ ephelponline@gmail.com. subject එක VeRO remove කියලා දාලා ගොඩක් emails එනවා. බොහොම ස්තුතියි වෙන කට්ටියට ඒවා මම පුළුවන් විදිහට කරන්න. ඊට අමතරව ඒවල තියෙන ගොඩක් දේවල් ඉතින් මගේ කාලය කළමනාකරනගෙන මම ඒව ටිකත් බෙදා ගන්නම්. ඒ බෙදා ගන්න හැම කෙනාටම බොහොම ස්තුතියි. මේක තව කට්ටියක් ගැන හිතන නිසා තමයි ඒගොල්ලෝ ඒවයි බන්නේ. ඉතින් ඒකට ඇත්තටම හිතනම ආශාර කරනවා. බලන කෙනෙක්ට උනත් ඒ ඩීටේල් එක දැනගත්තම අනිවාර්යයෙන්ම ඒගොල්ලන්ට ඉතින් හරි thank you කියන්න. මොකද ඒගොල්ලෝ පිරිසිදු මනසකින් බෙදා ගන්න නිසා තමයි එහෙම වෙන්නේ. ඉතින් ඒ වගේ පරපුරක් නිර්මාණය කරගන්න හැකියවීම ගැන මම ඇත්තටම සතුටු වෙනවා. ඒක මාව ෆලෝ කරන විශ්වාස කරලා එවන එකටත් බොහොම ස්තුතියි. මොකද 99%ක්ම ස්ටෝර් එකේ නමවත් වහන්න නැතුව එවන්නේ මාව විශ්වාස කරලා. ඉතින් ඒකට ඇත්තටම බොහොම ස්තුතියි. හරි. Your listing was removed. VeRO design right policy. We have removed your listing because it didn't follow VeRO design right policy එකට අනුගත වෙලා නැහැ කියලා කියන්නේ. මේක ඉන්ෆෝම් කරලා තියෙනවා. Your listing was reported by Phoenix Private Limited violating their redesign right එක මේව කරලා තියෙන නිසා තමයි. ඉතින් මේක ගොඩක් ලංකාවේ කටි කරනවා කියලා තමයි මට එපු එක්කෙනා ඉවලා තිබ්බේ. මේක ෂෙයා කරගන්න කියලා. ඒ අහලා තිබ්බා මේක ඒගොල්ලන්ට කතා කරලා අහලා බලන්නද කියලා. මම කිව්වා අහලා බලන්න. මොකද right owner ට කතා කරන්න කියලා eBay එකෙන්ම කියනවා. ඒක ඒගොල්ලෝ encourage කරනවා. ඉතින් ඒක කරන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඒක right එක ගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. එතකොට කට්ටියටම කරගෙන යන්නත් හැකියාව තියෙයි. කට්ටිය නෙවෙයි ඔයාට හරි කරන එක්කෙනාට කරන්න යන්න පුළුවන්. right මෙන්න මේ item එක තියෙන්නේ. මේක ඇත්තටම ටිකක් කිව්වගේ famous එකක් ලංකාවේ කට්ටිය කරනවා කියලා. ඉතින් මේකෙන් design right එකට කියන item එකට නෙවෙයි design එක copy කරා කියලා තමයි මේකේ ඇවිල්ලා තියෙන්නේ. ඉතින් එහෙනම් මෙන්න මේ වගේ item එකක් තියෙනවා නම් දාගෙන alert එකක් තියෙනවා. කරන කෙනෙක් ඉන්නවනම් කරන්න යන්න එපා. ඒක list එකේ තියෙනවා item list එක අලුතෙන් බලන කෙනෙක් නම් තව items ඇති ඒවත් search කරලා බලන්න මේ item ගැන දැනුවත් වෙන්න. right එහෙනම් බොහොම විශ්වාස කරලා බැලුවට don't try this add to list එක හැමෙලෙම මතක වෙනවා. right add කරගන්න list එකට list කරගෙන add කරගෙන තව කෙනෙක්ට share කරන්න අවශ්‍ය නම් කියන්න මේක කරන්න එපා කියලා. right එහෙනම් බොහොම ස්තුතියි. good luck. think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ ඉපල් hub එක subscribe කරන්න. යක්ෂ ගයි channel එකේ යක්ෂ group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම වලදී ඉදිරියට යන්න ඔබට chance. all the very best. bring model Sri Lanka. Happy selling.